යනවා පීනන්න. ඉතින් ලස්සනම ලස්සන මුහුදක් තමයි අද තියෙන්නේ. බොහොම පැහැදිලි හිල් කැටේ වගේ. සමහර දවස්වල එහෙම නෑ. ඒකයි මං එහෙම කිව්වේ. ඈතින් පේනවා වෝටර් විලා ටික හරිම ලස්සනයි. මං ඔයාලට පෙන්නන්නම්. ඔය තියෙන්නේ වෝටර් විලා ටික. ඔන්න බලමු අපි. අර හරිය මාළු ඉන්නවා මේ ලස්සන ලස්සන පාට මාළු. අපි බලමු. ඉතින් මගේ යාළුවනේ ලෝකේ තියෙන ට්‍රැවල් ඩෙස්ටිනේෂන් වලින් හොඳම සහ ඉතාමත්ම කාම් වයිබ් එකක් තියෙන තැනක් තමයි මෝල්ඩිව්ස් කියන්නේ. ඉතින් මෝල්ඩිව්ස් ගැන දැනගන්න ආස අය, මෝල්ඩිව්ස් වල ලස්සන බලන්න ආස අය ඉතින් ඉන්නව නම් මං ආරාධනා කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. Explore Epic with Ashan කියලා තමයි YouTube channel එකේ නම. ඉතින් මං ඔයාලට ආරාධනා කරනවා ඒක subscribe කරන්න කියලා. ඉතින් ඔයාලට ලස්සන ලස්සන මේ වගේ වීඩියෝස් බලන්න සහ මෝල්ඩිව්ස් ගැන ලස්සන ලස්සන දේවල් දැනගන්න පුළුවන් YouTube channel එකට ආවොත්. ඉතින් මම ආයිමත් කියනවා subscribe කරලා එකතු වෙන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ බොහොම පොඩ්ඩයි තියෙන්නේ. ඉතින් TikTok එකේ එච්චර දිගට වීඩියෝ එකක් දාන්න බැරි නිසා YouTube නාලිකාවට ආවොත් ඔයාලට පුළුවන් ලස්සන මේ වගේ වීඩියෝස් බලන්න.